සුබ දවසක් යාළුවනේ. අද මම ඔයගලට කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා අර ෆිල්මෝරා software එක මම ඩවුන්ලෝඩ් කරන එක සම්බන්ධව වීඩියෝ එකක් ඕගොල්ලන්ට දාලා තිබුණා. නමුත් ඒ වීඩියෝ එකේ දැන් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගැනීමේ පහසුකම තිබුණත් ඒගොල්ලෝ පාස්වර්ඩ් එකක් දාලා ඒක දැන් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගත්තත් වැඩක් වෙන්නේ නැති තත්ත්වයට ඒගොල්ලෝ පත් කරලා තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ වීඩියෝ එකෙන් තමයි මම ඔයගොල්ලන්ට ඒක ගැන කීවේ. මම ඔයගොල්ලන්ට මං ගත්ත එක මම ඔයගොල්ලන්ට දෙනවා මගේ වෙබ්සයිට් එක හරහා. ඔයාලට තියෙන මගේ වෙබ්සයිට් එකට යන්න. ආයිබෝන් කියලා මගේ YouTube channel එකට වඩා අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ ගොඩක් YouTube channel කරන YouTubers ලාට ගොඩක් වෙලාවට වැදගත් වෙන software එකක් ගැන. මම හිතන්නේ ඒක ගොඩක් අය දැනට පාවිච්චි කරන ඇති. සමහරට පාවිච්චි කරන්නේ නැතුව ඇති. ඒක කයි. ඔයගොල්ලන්ට මගේ වෙබ්සයිට් එකෙන් ඔයාලට මම ලැබෙන්න සලස්වනවා. ඉතින් මේක කොච්චර කාලයකට මට මේ විදිහට කරන්න පුළුවන් වෙයිද දන්නේ. අපි බලමු. මට පුළුවන් තරම් ඕගොල්ලන්ට මම මේක අරගෙන දෙන්න බලාපොරොත්තු වෙනවා. එක එක softwares දැනට මම දෙන්නේ ඕගොල්ලන්ට මෙන්න මේක විතරයි. Filmora software එක විතරයි මම දැනට ඔයාලට ලැබෙන්න සලස්වන්නේ. ඒක තියෙන්නේ මගේ link එකේ. මම ඕගොල්ලන්ට ඒ link එක මම share කරන්න. ඒකට ඔයාලට ඒක පහසුවෙන්ම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක වෙන කොහෙවත් Google එකේ search කරලා ගන්න බෑ. අර link එක හරහාම යන්න. එතකොට ඔයාලට පුළුවන්. මම මේ link එක දානවා දැන් මගේ මේ දැන් දාන වීඩියෝ එකේ අගට ඔයාලට පුළුවන් ඒක download කරගන්න. ලොකු දෙයක් නෑ. මෙන්න මෙතන තියෙන බටන් එක. ඔයා බටන් එක press කරලා මේක download කරගන්න. download කරලා ඒකේ notepad එකක් තියෙනවා. ඒකේ මගේ නම්බර එක තියෙනවා. මට කතා කරන්න. මම ඔයගොල්ලන්ට password එක එතකොට ලැබෙන්න සලස්සන්නම්. කතා කරන්න කියන්නේ call කරන්න එපා. ඔයාලට පුළුවන් නම් ඒකට WhatsApp message එකක් දාන්න. මම මේ WhatsApp message එකට ඔයාලට password එක දෙන්නම්. කිසිම අය කිරීමකින් තොරව. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕන මම වෙනුවෙන් මගේ YouTube channel එක subscribe කරන එක විතරයි. බොහොම ස්තුතියි. අපි ඉස්සරහට කතා කරමු. තව එක softwares වලින් website එකක් හදන්නේ කොහොමද කියන එක සම්බන්ධවත් ඉස්සරහට මම වීඩියෝ එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මම link එක ඔයගොල්ලන්ට දානවා මගේ මේ වීඩියෝ එකේ description එකට. හොඳයි යාළුවනේ. එහෙනම් බොහොම ස්තුතියි. මම අදට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා.